හායි කෝච්, කොහමද? කොහොමද ඉන්නේ? මොකද වෙන්නේ ඉතින් මේ දවස්වල? ප්‍රැක්ටිස් තමයි නේ? ට්‍රේනින් තමයි අපි. මොකටද රෙඩි වෙන්නේ මේ? දිස්ත්‍රික් එකට පොඩ්ඩක් ට්‍රේනින් කරනවා ඉතින් කට්ටියත් එක්ක එකතු වෙලා. ඔයාලා ක්ලබ් එකේ නම මොකද්ද? අපේ ක්ලබ් එක රික්‍රේෂන් ක්ලබ් පානදුර. හරි. කියන්නේ පානදුරේ වැඩ්ඩෝ ඉන්නේ මෙහෙ. අපි හිතනවා රික්‍රේෂන් එකේ මොනවද ඒතකොට කරලා තියෙන්නේ? අපි දැනට ශ්‍රේණිගත කිරීම වල නම්බර් 5 වෙනවා. මම චුමිදු. අපේ ඉන්න ලසල් පෙරේරා අන්ඩර් 19 වල රැන්කින් නම්බර් 6. එයා මේ පාර ඉන්දුනීසියාවේ පැවැත්වෙන ටුවර් එකට සහභාගී වෙනවා. ඊට පස්සේ අපේ ගත්තම ශාමල්, උපේක්ෂ, තව නෙතුෂ්ක කියලා අපේ සාමාජිකයෝ ඉන්නවා. අපි ඉතින් බලනවා හොඳ තරගයක් දෙන්න. ඔයාලා ක්ලබ් එකට අභියෝගයක් තියෙනවද? මං හිතනවා ඉතින් මං ප්ලේයර්ස්ලාගෙන්ම අපි අහලා බලමු අභියෝගයක් තියෙනවද අපිට? නේ පොඩ්ඩක් තියෙනවා නේ. ඔව්, ටීම් කීයක් විතර ගහන්න බලාගෙන ඉන්නවද? අපි ටීම් දෙකක් ගහන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. අපේ සමහර ප්ලේයර්ස්ලා චුට්ටක් නෑ එදාට. අපි බලනවා ටීම් දෙකක් VN tournament එකට දෙන්න. ඔයාලා කියන්නේ 50,000 ඔයගොල්ලන්ගේ කියලාද? කෙම්ම.